පිළිගන්නවා අද ඩේලි ට්‍රේඩින් වීඩියෝ එකත් එක්ක. අද මං ට්‍රේඩ් දෙකක් දැම්මා. මං උදේම දැම්මේ 1000 VEP coin එකේ ට්‍රේඩ් එකක්. ලොං එකක් දැම්මේ. ඒකේ ටේක් ප්‍රොෆිට් ටාගට් දෙකක් ඇචීව් කරන්න මට පුළුවන් වුණා. මං ඊට පස්සේ ගත්ත ප්‍රොෆිට් එකත් එක්ක ට්‍රේඩ් එක ක්ලෝස් කරා. ඊළඟට මං හවස දැම්මේ ට්‍රේඩ් එක. ඒක දැම්මේ people coin එකේ ට්‍රේඩ් එකක්. ඒකත් ලොං එකක් දැම්මේ. මං මේ වීඩියෝ එක හදන වෙලාව වෙනකොට ඒකේ TP1 වලට තාමත් ළඟා වෙලා තිබ්බේ නෑ. ඉතින් ඕවරෝල් ගත්තාම අද දවසත් මට ප්‍රොෆිට් කරන්න පුළුවන් වුණා. ඉතින් අද වාර්තා වුණු සුවිශේෂී ප්‍රවෘත්තියක් තමයි ඉන්දියා පාකිස්තාන් යුද්ධයට සටන් විරාමයක් ඇති වෙලා කියලා. ඉතින් ඒ නිවුස් එකත් එක්ක සමහර විට ක්‍රිප්ටෝ මාකට් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේම ඩේලි ට්‍රේඩින් වීඩියෝ එකත් එක්ක හෙටත් හමු වෙමු. ඉතින් මේ විදියට ඔයාලත් සිග්නල් වලට ට්‍රේඩ් දානවා නම් ඔයාලට පුළුවන් අපේ ෆ්‍රී සිග්නල් WhatsApp group එකට ජොයින් වෙන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් ලින්ක් එක. ඒ ගෲප් එකට ජොයින් වෙන්න. ඔයාලා නොමිලේම ෆ්‍රී සිග්නල් ඒ ගෲප් එකට ජොයින් වුණාම ලබා ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩ් කරන්න දන්නේ නැති අයට අපි පොඩි මන්ත්ලි ෆී එකක් අරගෙන මුල ඉඳන් කියලා දෙනවා. ඒ වගේම ඔයාලට USDT නැත්තම් මගෙන් බයි කරගන්නත් පුළුවන්. USDT බයි කරගන්න මගේ WhatsApp number එක වෙන 077 820 533 4 අංකයට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ වගේම මං ට්‍රේඩ් එකක් දාන ඊළඟ දවසේදී වීඩියෝ එකකින් හම්බෙමු. ඔන්ලයින් සල්ලි හොයන්න ඉගෙන ගන්න The Moral Show YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් එකක් දාලා ඔයාලට තියෙන ප්‍රශ්න පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට ජයග්‍රාහී දවසක්.